Ayubowan මගේ පළමු වීඩියෝ එක මම හිතුවා පොල් ගැන ඔබ දැනුවත් කරන්න. වෙනත් රටක ජීවත් වෙනකොට බලපාන ලොකුම ප්‍රශ්නයක් තමයි අපේ ආහාර සැකසීමේදී පොල් ලබා ගන්න ක්‍රමය. නමුත් අපේ ආහාර රටාවේ මූලිකත්වයක් ගන්නවා පොල්. සම්බොල වලට, මැල්ලුම් වලට, පොල් කිරි යොදන හොදිමාළු පිණිවලට, රස කැවිලි වලට ආදී මෙකී නොකී හැම දෙයකටම අපිට පොල් ඕනේ. අපි පොල් ගසට කියන්නේ කප්රුක කියලා. මොකද ශ්‍රී ලාංකික ජීවන රටාවේ පොල් ගසේ ඉවතලන කිසිම දෙයක් නැහැ. ඉතින් ගැටලුව කොහොමද පොල් ගෙඩියකින් පොල් ගන්න කියලානේ. ලේසි නැති වුණත් යුරෝපයේ පවා සමහර සුපර් මාකට් වල පොල් ගෙඩි තියනවා ගන්න. මේ මගේ අත්දැකීම. ගොඩක් වෙලාවට අපි පොල් ගන්නකොට විදේශිකයන් පවා අපෙන් අහනවා කොහොමද පොල් එළියට ගන්න කියලා. වසර ගණනාවක් මම මේ අත්දැකීමත් එක්ක ජීවත් වෙනවා. ලංකාවෙන් ආව අපිට පොල් ගානික ආරුමයක් නොවුනත් අපි අම්මල විදියට ගෙදර පොල් පාවිච්චි නොකරොත් උස් මහත් වුණු දුවා දරුවන්ට මේක අරුමයක්ම වේවි. ඩෙසිකේටඩ් කොකනට්, ෆ්‍රීස් කරපු පොල්, පොල් කිරි ටින්, පිටිකල පොල් කිරි පාවිච්චි නොකර මැල්ලුමකට, සම්බෝලයකට, කිරිබතකට අලුත් පොල් වලින් ලැබෙන රස වෙනස්ම නේද? හොඳයි අපි බලමු පොල් ගෙඩියකින් පොල් ගන්න ආකාරය. මේ තියෙන්නේ ලංකාවෙන් පිට වෙන රටක ජීවත් වෙනකොට අපිට ලැබෙන පොල් ගෙඩියක්. මේ තියෙන පොල් මුඩත් එක්ක තියෙන පොල් ගෙඩියක්. මේ වටේට තියෙන මේක මුඩ. මේ තියෙන්නේ හොඳටම සුද්ධ කරපු පොල් ගෙඩියක්. මේවා සුපර් මාකට්ස් වල ගන්න තියෙනවා. ඒ වගේම ශ්‍රී ලංකන් shops වලත් ගන්න තියෙනවා. අපි බලමු මේ පොල් මුඩත් එක්ක ලැබුණොත් කොහොමද අපි මේක සුද්ධ කරගන්නේ කියලා මුලින්ම. අපිට තියෙන ආයුධ පිහි එක්ක අපි කොහොමද සුද්ධ කරගන්නේ කියලා. මේ වගේ ලොකු පිහි, මන්න පිහි හැමෝටම නැහැනේ. මේක මම ලංකාවෙන් ගෙන ආපු එකක් තාත්තා හදවලා දුන්නේ. නමුත් අපි ලංකාවෙන් පිටරටක ජීවත් වෙන විට පහසුවෙන් ලබා ගන්න පුළුවන් පිහියකින් කොහොමද සුද්ධ කරන්නේ කියලා බලමු. මේ වටේට තියෙන පොල් මුඩ. ලංකාවේ නම් ඉතින් අපිට ඉඩ තියෙනවා ඕන තරම් මේක බිම තියලා එහෙම නැත්නම් වත්තට ගිහලා සුද්ධ කරගෙන එන්න මෙන්න මෙහෙම පිහියෙන් ගහලා තමයි අපි ලංකාවට සුද්ධ කරගන්නේ. නමුත් මේ තියෙන පරිසරයත් එක්ක තියෙන අපහසුතාව මග අරගෙන අපි මේ වැඩේ කරමු. ඒ නිසා මේ ලොකු පිහිය පැත්තකින් තියලා මම මේ පුංචි පිහියෙන් අපි අත පරිස්සමින් අතේ වද්ද ගන්නේ නැතුව මෙහෙම මේ පිහිතුරින් මේක කඩා ගන්න විදිය බලමු. පිහිතුර හිමින් යනලා මෙහෙම මුඩ බුරුල් කරගන්නවා. මේක හිතන තරම් අමාරු නැහැ. මෙහෙම පිහිය ඇතුළට ඇනලා ඊට පස්සේ මුඩ බුරුල් කරගන්නවා. කීප වතාවක් වටේට පරිස්සමින් අතේ වද්ද ගන්නේ නැතුව. දැන් බලන්න මේක හොඳටම බුරුල් වුණා. මේක හිතන තරම් අමාරු නැහැ. මේක දැන් අතින් ගලවන්න පුළුවන් මේ වගේ. දැන් මේ ටික අයින් කරලා අපි පොල් ගෙඩිය මුඩ අයින් කරගන්නවා. ඔයාලට ඕන නම් මේක අත්වැස්මක් දාලා සුද්ධ කරන්නත් පුළුවන්. මේවට කියන්නේ මේ වටේට මෙන්න මෙහෙම සුද්ධ කරගන්නවා. මේවා මේ පොල් කිඳි වටේට පොල් කිඳි ඉතුරු වෙනවා. අපි පොල් කිඳි ටිකත් මෙහෙම අතින් ඇදලා සුද්ධ කරලා දානවා. එතකොට තමයි අර හොඳට සුද්ධ වෙච්ච පොල් ගෙඩියක් අපිට ලැබෙන්නේ. මේ තියෙන්නේ අපි සුද්ධ කරගත්ත පොල් ගෙඩියනේ. බලන්න හොඳට සුද්ධ වෙලා තියෙන වටේටම වේරිච්ච පොල් ගෙඩියක් තමයි හොඳට සුද්ධ වෙලා හැබැයි. දැන් ඔයාලට පේනවද මේකේ ඇස් තුනක් තියෙනවා. එකයි මේ බලන්න 1 2 3 ඇස් තුනක් තියෙනවා. මේ ඇස් තුනත් එක්කම ඉරි තුනකුත් තියෙනවා පොල් ගෙඩියේ. බලන්න 1 2 3 ඉරි තුනක් තියෙනවා, ඇස් තුනක් තියෙනවා. බලන්න. දැන් මේ ඇස් තුනයි ඉරි තුනයි බලනකොට මේ වගේ අතරේ කෝණ තියෙනවා. මේ බලන්න මේ ඉරි දෙක අතරේ කෝණයක් ගන්න පුළුවන් අපිට. මේ ඉරි දෙක අතරේ කෝණයක් තියෙනවා. මේ ඉරි දෙක අතරේ කෝණයක් තියෙනවා. කෝණ පේනවද? මෙතන කෝණයයි මෙතන කෝණයක් තියෙනවා. දැන් මේ කෝණ තුනෙන්ම අපි පොල් ගෙඩියේ තියෙන ලොකුම කෝණය හොයලා ගන්න ඕනේ. ඇහක් මැදි වෙලා තියෙන බලන්න. මට පේන විදිහට මේ ගෙඩියේ තියෙන ලොකුම කෝණය මේක. මේ ඇහැ ඉදිරි මේ ඇහත් එක්කම මෙතන ලොකු කෝණයක් තියෙනවා. ඒ ඇහැ ඉස්සරහින් අපිට පේනවා ඉරක් දිග ලයින් එකක්. පොල් ගෙඩියේ
බලන්න මේ තියෙන්නේ. මේ තියෙන්නේ ඒ ඇහැ ඉදිරි පිටින් එන ඉර. ඒ ඉර පොල් ගෙඩියක් කඩනකොට මේ ඉර දිගේ තමයි පොල් ගෙඩිය කඩන්නේ. මම අහලා තියෙන විදිහට මට අම්මා කියලා දීලා තියෙන්නේ, මට අත්දැකලා තියෙන්නේ. මෙන්න මෙතනට ගැහුවාම තමයි පිහියකින් ටිකක් තදට මේ පොල් ගෙඩිය හරියටම දෙකට බිඳෙන්නේ. මෙන්න මෙහෙම තමයි පොල් ගෙඩිය හරහට ඉර යන්නේ. හැබැයි දැන් මේ පොල් ගෙඩිය සුද්ධ කරාට පස්සේ පොල් ගෙඩිය කඩන්න කලින් අපි මේක හොඳට සෝදන්න ඕනේ. මොකද මේ පොල් ගෙඩිය ලොකු ගමනක් ඇවිල්ලා ඉන්නේ. බිම වැටිලා, දුවිලි වැදිලා, එක එක පෙට්ටිවල මලවල ඇවිත් තමයි අපිට මේ පොල් ගෙඩිය ලැබෙන්නේ. මෙහෙම අපි සෝදගත්තේ නැත්නම් අපිට මේ පොල් ගෙඩිය ගානකොට අපේ පොල් වලට කුණු මිශ්‍ර වෙන්න පුළුවන්. ඒක නිසා මේ පොල් ගෙඩිය සෝදලා ටිකක් වතුර බේරෙන්න අපි තියලා තමයි පොල් ගෙඩිය කඩන්නේ. දැන් හොදපු පොල් ගෙඩිය මේ බලන්න, මේ ඉරි 3යි කෝණ 3යි. දැන් අපි බලමු මේ ලොකු කෝණයක් තියෙන මේක තමයි ලොකු කෝණේ. ලොකු කෝණේ ඉස්සරහින් තියෙන ලයින් එකේ දිගට ගිහිල්ලා හරියට මැද අරගෙන මෙතනට තමයි අපි පිහියෙන් ගහන්නේ. දැන් ඉස්සලම ලොකු පිහියෙන් ගහලා බින්දින හැටි මම පෙන්නන්නම්. ඔන්න බලන්න. ලයින් එක උඩ දැක්කද? එකපාරක් ගැහුවම අර ලයින් එක හරහට ගෙඩිය ඇරුණා. පොල් ගෙඩිය බිඳුණා. දැන් ඊට පස්සේ කන්ටින්නේ මේ බිඳිච්ච පොල් ගෙඩිය හිමින් සැරේ මෙහෙම අරගන්න ඕනේ. අත පරිස්සමින් අරගන්න ඕනේ. අරගෙන සමහර විට දෙසරයක් ගහන්න වෙන්නත් පුළුවන්. මේ තියෙන්නේ බිඳිච්ච පොල් ගෙඩිය. දැන් මේ බින්දට පස්සේ මේකේ පොල් වතුර ටික අපිට ගන්න බෑ. ගෙඩිය පරණ වෙලානේ අපිට එන්නේ මාසයක් එකමාර පරවෙන්න වෙච්ච පොල් තමයි අපිට එන්නේ. ඉතින් දැන් මෙහෙම බින්දහම මේ තියෙන්නේ මේ පොල් ටික තමයි අපි ගාලා ගන්නෙ. හැබැයි බින්දට පස්සේ ආයෙත් මෙන්න මේ වටේ තියෙනවා පේනද පොල් කෙඳි. පුංචි කෙඳි පොල් කෙඳි ටික ආපහු අපි සුද්ධ කරගන්නවා. සුද්ධ කරගෙන දැන් මේකේ ආපහු අපිට කුණු එකතු වෙන්න පුළුවන්. මේ වතරේ හරි තිබිලා එකතු වෙන්න පුළුවන්නේ. ඊට පස්සේ මේක ආපහු හොඳට සෝද ගන්නවා. අපි කෙඳි ගතිය මොනවා හරි කුණු තියෙනවා නම් යන්න සෝදලා හොඳට වතුර බේර ගන්නවා. දැන් මේ අපි අර ලොකු පිහියෙන් කඩපු පොල් ගෙඩිය. දැන් මම පෙන්නන ඊළඟට මෙහි තියෙන තවත් උපකරණයකින් අපි කඩාගන්නේ කොහොමද පොල් ගෙඩිය කියලා බලමු. දැන් හැමෝටම මේ වගේ ලොකු පිහියක් නැහැනේ. දැන් මම පෙන්නුවා වගේ ලොකු පිහියක් නැහැ. හැබැයි ඒ පිහිය නැතුවට අපිට මේ පොල් ගෙඩියක් අරගෙන කඩා ගන්න පුළුවන් තව විදියක් මම පෙන්නන්නම් මේ පිහියක් නැති අයට. මේක මගේ පුංචි ගල්වන් ගෙඩියේ මෝල් ගහ මේවා මෙහි ගන්න තියෙනවා. ඕනම රටක ගන්න තියෙනවා. ඒ මෝල් ගහෙන් කඩන විදිය මම පෙන්නන්න. මේ S3 ඊට පස්සේ කෝණ S3ක් මම පෙන්නුවානේ. ඒ වගේම ලොකු කෝණේ ඉස්සරහා තියෙන ඇහැ ඉදිරි පිට තියෙන මේ ඉර දිගේ අපි මේකත් බලමු මේ පුංචි මෝල් ගහෙන් කඩලා. මොන්න බලන්න. දැක්කද? ඔන්න මම එකපාරක් ගැහුවා. ඒ ගැහුවාම අර්ග තරංග ආවෙ නැතත් මේ ඒ ඉර එක දිගට අරගෙන ගියේ. මේ ඉර පේනවද? හරහට ඉරක් අපි අරගත්තා ඒකෙන් ගහලා. හැබැයි ඉතින් මදි නිසා මම ඔන්න තව සැරයක් ගහලා පෙන්නන්නම්. දැන් ඉස්සලට වඩා ඒ ඉර ඔපන් වුණා බලන්න. හරහට දැන් අපිට මේක මේ පොල් ගෙඩිය අරගන්න පුළුවන්. දැන් මේ වගේ පිහියක් කරන අතේ තියගෙන කරන්න එපා. පරිස්සමින්. මොකද පිහිය කැපෙනවානේ. පිහිය තුඩ තියෙනවා. අතෙන් අර හිමින් සැරේ දැන් අරගන්න පුළුවන් අපිට. අත පරිස්සමින්. ඔන්න තව විදියක් මම කියලා දුන්නා. දැන් මේ වගේ පිහියකුත් නැත්තම් බලන්න මේ වගේ පුංචි මෝල් ගහකුත් නැත්තම් අපිට අපේ වැඩේ අතාරින්න නැතුව කරන්න තව වැඩක් තියෙනවා මේකෙන්. මේ මලට් එකක් එහෙම නැත්තම් මේක අපිට පොඩි මිටියකිනුත් කරන්න පුළුවන්. මේ තියෙන ලොකු කෝණයක ඇහැ ඉදිරි පිට තියෙන ලයින් එක. මේ ඉර දිගේ ඊට පස්සේ මේකෙන් ගහමු එක සැරයක්. දැක්කද? හරියට එතනට ගැහුවාම පිපිරෙනවා. ඊට පස්සේ මේක අපිට අරගන්න තියෙන පොල් ගෙඩිය හිමින් සැරේ අර පිහි අරගෙන බිමින් තියලා හිමින් සැරේ අරගන්න ඕනේ අත පරිස්සමින්. මේ තියෙන්නේ. බලමු දැන් අපි මේක ක්‍රම තුනකට කැඩුවා. දැන් මේ ටික ගාගන්නේ කොහොමද කියලා අපේ තියෙන ආපන්න වලින්.
මේක තමයි අපි පොල් ගාන මැෂින් එක. මේකට කියන්නේ coconut scraper. මේක වෙන රටක ජීවත් වෙනකොට ශ්‍රී ලංකන් shops වලත් ගන්න තියෙනවා. එහෙම නැත්නම් අපිට online ගන්නත් පුළුවන්. coconut scraper කොහොම ගන්න පුළුවන්. මේකෙන් තමයි අපි පොල් ටික ගාන්නේ. මේකෙන් තමයි කරකවන්නේ. දැන් මම පෙන්නන මේ තියෙන්නේ මගේ ගෙදර මම පාවිච්චි කරන පොල් ගාන එක. මෙතන මම මෙහෙම කාඩ්බෝඩ් එකක් තියලා නැත්නම් මේ සිහිරෙන නිසා කාඩ්බෝඩ් එකක් තියලා මේසෙට හයි කරනවා. යට තියෙනවා ස්ක්‍රූ එකක්. ඒක හොඳට සෙට් කරගන්න ඕනේ, හයි කරගන්න ඕනේ. මොකද නැත්නම් මේක බර එනකොට එහාට මෙහාට යනවානේ. ඊට පස්සේ මෙන්න මෙහෙම භාජනයක් තියලා මේ භාජනයට තමයි පොල් ටික වැටෙන්නේ. ඊට පස්සේ මේ පොල් බෑය අරගෙන ඉස්සෙල්ලම පොල් ගෙඩිය අපි ගානේ පොල් බෑයේ වටේට මෙන්න මේ වටේ ගාලා ඉඳලා මැද ගැවුවොත් ඉස්සෙල්ලා වටේ ටික ගැලවෙන්න බලනවා. විශේෂයෙන්ම මේවා වේලිච්ච පොල් නිසා. ඊට පස්සේ මෙන්න මෙහෙම අතින් පොඩ්ඩක් තද කරන්න ඕනේ. හැබැයි අත පරිස්සමින් නැත්තම් අත ලිසුවොත් අත ගෑවිලා අත තුවාල වෙන්න පුළුවන්. ඊට පස්සේ මේක තමන්ට හුරු අත පාවිච්චි කරන්න පුළුවන්. දැන් මට හුරු වම් අතින් අල්ලගෙන දකුණු අතින් ගාන්න. තමන්ට හුරු අත පාවිච්චි කරලා මෙහෙම මේක කරකවනකොට ඔන්න පොල් ටික ගෑවෙනවා. පේනවද? මේ වම් ගාන විදිය. දැන් මම ගානේ ඉස්සෙල්ලම අයින වටේට හරව වටේ ටික ගා ගන්නවා. දැන් පොල් ටික බිමට වැටෙනවා. ඉතින් මෙහෙම අපි හිමින් පොල් බෑයම ගාලා වටේට ගාලා ඉවර වෙලා ඊට පස්සේ මැද ටිකත් ගා ගන්නවා. මේ තියෙන්නේ අපි ගාලා ඉවර වෙච්ච පොල් ගෙඩිය. ඔන්න මම මුළු පොල් ගෙඩියම ගාලා ඉවරයි දැන්. බලන්න කට්ට. මේකට කියන පොල් කටෝ පේන්න සමහර තැන්වල පේනවා. අපි ගොඩාක් යටට ගන්න නැහැ. මොකද මේවා පොල් වේලිලා නිසා. මේ තියෙන්නේ සමහර වෙලාවට මෙන්න මෙහෙම පොල් ගෙඩිය ගානකට කැඩෙන්න පුළුවන්. ඉතින් කමක් නැහැ. අපි අවශ්‍ය පොල් ටික අරගෙනනේ තියෙන්නේ. මම පෙන්නන මේ තියෙන්නේ ඇත්තටම මේ පොල් කට්ට. මෙතන පොල් කට්ට. දැන් මේ පොල් ගෙඩිය ගාලා ඉවරනාට පස්සේ මෙන්න මෙහෙම පුංචි පිහියක් අරගෙන අපිට පුළුවන් මෙන්න මේ පොල් ටික ඔක්කොම ටික එකතු කරගන්න. මෙන්න මෙහෙම තමයි එකතු කරගන්න. මේ පිහියකින් හරි ගෑරුප්පුකින් හරි පුංචි හැන්දකින් හරි අපිට පහසු විදිහට ඒක කරගන්න පුළුවන්. දැන් බලන්න මේ තියෙන අපි ගාගත්ත පොල් ගෙඩිය හරියම පිරිසුදුව ෆ්‍රීස් කරපු පොල් නෙමෙයි මේක. අපිට ඕන නම් දැන් මේක ෆ්‍රීස් කරගන්නත් පුළුවන්. මේක පොල් සම්බෝල හදන්න ගන්න පුළුවන්. එහෙම නැත්නම් පොල් කිරි ගන්න පුළුවන්. මැල්ලුම් හදන්න ඕනම දෙයකට දැන් මේ පොල් ටික පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟ වැඩේ තමයි අපි පොල් ගෑවා වගේම පොල් ගාන මැෂින් එක මේ කොකනට් ස්ක්‍රේප් එක හොඳට සුද්ධ කරන්න ඕනේ. ඉතින් ඉස්සෙල්ලාම අපි මෙහෙම බ්‍රෂ් එකක් අරගෙන මේක දත් නදින්න නැති අලුත් ටූත් බ්‍රෂ් එකක් ඒක අරගෙන හොඳට වතුරෙන් සුද්ධ කරගන්න ඕනේ. ඉස්සෙල්ලාම මේ ඔක්කොම කුඩු යන්න පොල් චුට්ටක්වත් ඉතුරු වෙන්නේ නැති වෙන හොඳට හරව අපි සුද්ධ කරලා තියන්න ඕනේ. ඊට පස්සේ මේකේ තෙල් ගතිය මේ පොල් වල තෙල් ගතිය තියෙනවා. ඒක නිසා සබන් වතුර ටිකක් හරි මොන හරි වොෂින් අප් ලික්විඩ් එකක් හරි දාලා හොඳට මෙන්න මෙහෙම ඒ තෙල් ගතියත් යන්න සුද්ධ කරලා තියන්න. මොකද අපි නිතර මේක පාවිච්චි කරන දෙයක් නෙමෙයිනේ. ඒක නිසා හොඳට සුද්ධ කරලා මෙන්න මේ වටේටම සුද්ධ කරලා මෙන්න මෙතනත් හොඳට සුද්ධ කරන්න ඕනේ. සුද්ධ කරලා හොඳට වතුර දාලා ඊට පස්සේ සෝදලා අපි මේක වේලෙන්න තියලා අරන් තියනවා. ඔන්න දැන් ඔයාලා දැක්කා පොල් ගෙඩියකින් පොල් ඉවතට ගන්න ආකාරය. පොල් දාගෙන කරන තවත් විවිධ ආහාර රටාවන් සමගින් අපි ඉදිරියේදී හමු වෙමු. ස්තුතියි.